4SH Colombo, Sri Lanka, to witness and to celebrate another golden milestone of our journey. 1 million. මිලියනයක් අද දවස වෙනකොට අපි සාර්ථකව නිමා කරලා තිබෙනවා. මේ තවම ආරම්භය විතරයි. මේ වෙනකොට ලංකාවේ මිනිස්සු හෙළගෝ එක්ක කිලෝමීටර් මිලියනයකට වැඩිය ගමන් ගිහිල්ලා තියෙනවා. මේ මිලියනයෙන් අදහස් වෙන්නේ අපි පටන් ගත්ත දවසේ ඉඳන් දහස් ගාණක් අපේ රියදුරෝ ඔවුන්ගේ සේවාව සපයන්න දරපු මහන්සිය, කැපවීම, විශ්වාසය. මේ මිලියනයෙන් අදහස් වෙන්නේ ලංකාවේ රයිඩ් හේලින් වෙනස් විදිහකට අලුත් විදිහකටත් කරන්න පුළුවන් කියලා ඒ අපිට තිබුණු දැක්ම, අපිට තිබුණු සිහිනය ටිකෙන් ටික ක්‍රමයෙන් ක්‍රමය යථාර්ථයක් බවට පත් වෙමින් තිබෙන බව. ඉතින් අපිට ගොඩාක් විශ්වාසයි. අපි ඉන්වෙස්ට්මන්ට් එකක් කරා, අපි ඒක දන්නවා අනිවාර්යයෙන්ම මේ හොඳ ඉන්වෙස්ට්මන්ට් එකක් සහ අපේ රටට අපිට කර යුතු කාර්යයක් අපි ඒකට දායක වුණා කියන එක. ලබන මාසේ ගාල්ලෙන් පටන් අරගෙන එතනින් එහාට මාසෙන් මාසේ දිස්ත්‍රික්කයෙන් දිස්ත්‍රික්කයට ව්‍යාප්ත වෙන්න අපි බලාපොරොත්තු වෙනවා. එතකොට ඒ ව්‍යාප්ත වීම වලදී අපි ඒ ඒ ප්‍රදේශවල ඒජන්ට්ස්ලත් එක්කත් කටයුතු කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔවුන්ගෙනුත් අපිට ලොකු හයියක් එකතු වෙනවා. එතකොට ටීම් එකක් විදියට මේ සියලුම දෙනාගේ දායකත්වයෙන් අපි මේ වෙනකොට කලින්ට වැඩිය සෑහෙන ශක්තිමත්. සාධාරණ ගමනක් වෙනුවෙන් අපි මේ අලුත්ම සංකල්පයකට හඳුන්වා දීපු හෙළගෝ මේ අලුත් රයිඩ් හේලින් මොඩල් එක විශ්වාස කරලා එකවරක් ඔය අත්අදහා බලලා හෙළගෝ එක්ක කිලෝමීටර් මිලියනයකට වැඩි දුරක් ගමන් කරපු අපේ රටේ මිනිස්සුන්ට අපි මේ වෙලාවේ මිලියන වාරයක් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම ඔවුන් කිලෝමීටර් මිලියනයක දුරක් පරිස්සමෙන් එක්කගෙන ගියපු, ඒ වගේම ගුණාත්මක සේවාවක් ඔවුන් වෙනුවෙන් සපයපු අපේ හෙළගෝ රියදුරන්ටත් මේ වෙලාවේ අපි මිලියන වාරයක් ස්තුතිවන්ත වෙනවා. The app was quite friendly to use and was quite easy to get things sorted as well. In the future I do hope of using it more often as well. සාධාරණ ගමනකට.